ආයුබෝවන් හැමෝටම 2025 ඒ ලෙවල් රිසල්ට් නිකුත් කරන නිවැරදිම දිනය ප්‍රකාශ වී ඇත. ඉතින් බොරු ප්‍රකාශ වලට රැවටිලා අනවශ්‍ය බියක් හෝ පීඩනයක් ඇති කිරීමට අවශ්‍ය නැත. අපිට විභාග දෙපාර්තමේන්තුවෙන්ම ලබා දී ඇති දිනය වන්නේ මේ මාසයේ අග හෝ ඒ කියන්නේ මාර්තු මාසයේ අග හෝ අප්‍රේල් සිංහල අලුත් අවුරුද්දට කලින් අනිවාර්යයෙන් විභාග ප්‍රතිඵල නිකුත් කරන බවයි. ඉතින් ඔය අද දානවා හෙට දානවා කියන එව්වා බොරු. බොරු කියන්නේ ඒක බොරුත් නෙමෙයි හරි. ඒකට අපිට කියන්න බෑ අද හෙට දානවන්ද කියලා. ඒක දානකම් අපිට කියන්න බෑ ඒක. ඒ හින්දා ප්‍රතිඵල එනකන් නිවාඩු පාඩුවේ බලන් ඉන්න කියලා තමයි මට කියන්න තියෙන්නේ. මට හිතෙන විදිහට නම් අප්‍රේල් 6 වෙනිදායින් පස්සේ වගේ ප්‍රතිඵල එයි කියලා මට හිතෙනවා. ඒක හරිම උත්තරේ නෙමෙයි. මට හිතෙන දේ තමයි මං කිව්වේ. ඉතින් මේ පාර විභාග ලියපු හැමෝටම හොඳ ලකුණක් එන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. හැමෝටම ජය වේවා..